වස්තුවක අගයන් යනු ආලෝකය නිසා එහි ඇතිවන එළිය හා අඳුරෙහි ඇති අගයන්ය. වැලියු ස්කෙච් එකක් ඇඳීමේදී වස්තුවක ව්‍යුහාත්මක හා පරිමාණවල නිරවද්‍යතාවයට වැඩිය අවධානය යොමු කරන්නේ එහි අගයන් වලටය. විවිධ අගයන් හෝ වැලියුස් චිත්‍රයෙන් මතු කිරීම සඳහා ලේයර්ස් වශයෙන් ෂේඩ් කරන්න. නිම කරන ලද ඩ්‍රෝවිං එකක් සඳහා වැලියු ස්කෙච් එකක් භාවිතා කරන්නේ නම් මුලින් ස්ට්‍රක්චරල් ස්කෙච් එකක් ඇඳ පසුව එයට වැලියු ස්කෙච් එකක් කිරීමෙන් සාර්ථක ඩ්‍රෝවිං එකක් බිහි කළ හැක. මුලින්ම අප වැලියු ස්කෙච් එකකින් පමණක් වස්තුවක් නිරූපණය කිරීමට උත්සාහ කරමු. මුලින්ම වස්තුවකට වැටෙන ආලෝකය අනුව පාට නොකරන කොටස් ලාවට පාට කළ යුතු. ටිකක් තදින් පාට කළ යුතු. තදින්ම පාට කළ යුතු කොටස් නිරීක්ෂණය කර හඳුනා ගන්න. පසුව 4B පැන්සලක් ගෙන ඔබගේ නිරීක්ෂණයට හසු වූ එම අගයන් තිරස්, සිරස් හෝ ස්ක්‍රිබල්ස් ලෙස පාට කරන්න. අගයන් වල අඳුරු පැහැය වැඩි වෙන්න යොදන ෂේඩිං ලේයර්ස් ගාන වැඩි විය යුතුයි. බෑග්ග්‍රවුන්ඩ් එක සඳහා ඔබ ඇඳපු වස්තුවේ ලා පැහැයක් ඇති කොටසට තද පැහැයක් ඇති පසුබිමක් දමන්න. හා තද පැහැයක් ඇති ප්‍රදේශයට ලා පැහැති පසුබිමක් දැමීමෙන් ඔබ ඇඳපු වස්තුව වඩාත් කැපී පෙනෙයි. මෙම ස්කෙචස් සඳහා ඉරේසිං ෂීල්ඩ් එක වැදගත් වන උපකරණයක්ය. ඔබට මැකීමට අවශ්‍ය නොවන ප්‍රදේශය ඉරේසිං ෂීල්ඩ් එකෙන් වසා ඔබට මැකීමට අවශ්‍ය කොටස මැකිය හැක. ඉරේසිං ෂීල්ඩ් එක තිබෙන පැටර්න්ස් උපයෝගී කරගෙන ද ඔබට විවිධ ලෙස මැකිය හැක. මෙම කරුණු දැන ගැනීමෙන් ඔබට සාර්ථක වැලියු ස්කෙච් එකක් කළ හැක.